කොහොමද? ඉතින් ඔන්න අලුත් වීඩියෝ එකක් අරන් ආවා ඔයගොල්ලෝ ගාවට. අද මම කතා කරන්න යන්නේ ටයිටල් එකෙන්ම පේනවා වගේ රෝස් වෝටර් ගැන. මොකද රෝස් වෝටර් කියන්නේ ගොඩක් ස්කින් බෙනිෆිට්ස් ගන්න පුළුවන් ඉන්ග්‍රීඩියන්ට් එකක් ඒත් එක්කම හොඳ ටෝන එකක්. ඉතින් මම පර්සනලි ගොඩාක් ආස දෙයක් තමයි මම ෆේස් මිස්ට් එකක් විදියට රෝස් ටෝන පාවිච්චි කරනවා හැමදාම වගේ. ඉතින් ඒ හින්දාම හිතුවා රෝස් වෝටර් ගැන ඔයගොල්ලොන්වත් දැනුවත් කරන්න ඕනේ කියලා. එහෙනම් ගිහිල්ලා බලමු මොනවද මේ විස්තර කියලා. ඉතින් ඉස්සෙල්ලම බලන්න ඕනේ රෝස් වෝටර් වලින් අපේ හමට ලැබෙන ඵල ප්‍රයෝජන. සාමාන්‍යයෙන් රෝස වතුර අපේ මූණට ටෝන් එකක් විදියට හෝ රෝස් මිස්ට් එකක් විදියට අපි පාවිච්චි කරනකොට අපිට ඉස්සෙල්ලම ලැබෙන ඵල ප්‍රයෝජනය ඇවිල්ලා අපේ හමේ pH එක බැලන්ස් කරන්න අපිට උදව් වෙනවා. එක්කම ගොඩක් අපේ මූණ ඇක්නී වලට හරි ඔයිලි ස්කින් එකක් තියෙනවා නම් හරි අපේ හමේ සීබම් ඔයිල් නිෂ්පාදනය පාලනය කරන්නත් අපිට රෝස වතුර උදව් වෙනවා. ඒත් එක්කම සීබම් ඔයිල් එක කන්ට්‍රෝල් වෙනකොට අපේ හමේ ඇක්නි තත්ත්වයන් පිම්පල්ස් තත්ත්වයන් තියෙනවා නම් අන්න ඒව සමනය කරන්නත් අපිට රෝස් වෝටර් උදව් වෙනවා. ඒ වගේම ගොඩක් සෙන්සිටිව් ස්කින් එකක් තියෙනවා නම් ඔයාට ගොඩක් මූණ නිතර රතු වෙලා වගේ තියෙනවා නම් අන්න ඒ රෙඩ්නස් එක මූණෙන් අපේ හමෙන් අයින් කරන්නත් මෙන්න මේ රෝස් වෝටර් උදව් වෙනවා. සෙන්සිටිව් ස්කින් එකක් නම් ඔයාලට තියෙන්නේ ගොඩක් වෙලාවට තමන්ගේ හම නිතර දේවල් වලට රියැක්ට් කරනවා නම් ගොඩක් ඉදිමෙන්න බලනවා නම් ඇක්නි තියෙන කෙනෙක්ට උනත් ඔයගොල්ලෝ දන්නවා ඇක්නි එකක් ආවම ඒ වටේ ප්‍රදේශයේ සාමාන්‍යයෙන් ඉදුමුම් ගතියක් දකින්න ලැබෙනවා. ඉතින් ඒ දේ පවා පාලනය කරන්න මෙන්න මේ රෝස වතුර අපිට උදව් වෙනවා. ඉතින් රෝස් වෝටර් කියන්නේ ඇත්තටම ඔයිලි ස්කින් එකක් තියෙන ඔයාලට අනිවාර්යයෙන්ම තමන්ගේ ස්කින් කෙයාර් රූටින් එකට එකතු කරගත යුතුම දෙයක්. විශේෂයෙන්ම නැවතත් මම කියන්න අර ඇක්නි තියෙන කෙනෙක්ට නම් ඇක්නි හොඳ වුණාට පස්සේ අර රෙඩ්නස් පැචස් වගේ පිග්මන්ටඩ් පැචස් වගේ තියෙනවා නම් අන්න ඒ ඇක්නි ස්කාර්ස් පවා අයින් කරගන්න මෙන්න මේ රෝස වතුර ඔයගලන්ට උදව් වෙනවා. ඉතින් රෝස් වෝටර් පාවිච්චි කරන්නේ කොහොමද කියලා බලමු අපි ඊට පස්සේ. රෝස් වෝටර් ඔයගලන්ට පාවිච්චි කරන්න පුළුවන් ෆේස් මිස්ට් එකක් විදිහටත්. දැන් ගොඩක් ලංකාවේ බ්‍රෑන්ඩ්ස් දෙක තුනකින් මෙන්න මේ ෆේස් මිස්ට් විදිහට රෝස් වෝටර් හඳුන්වලා දීලා තියෙනවා. මේ තියෙන්නේ මම මේ දවස්වල පාවිච්චි කරන එක මේ ඇවිල්ලා ස්කින් ක්ලේ ස්කින් ට්‍රීට් කියන බ්‍රෑන්ඩ් එකේ එන රෝස් වෝටර් එක. මීට අමතරව කාම කියන බ්‍රෑන්ඩ් එකේ රෝස් වෝටර් එකත් මම පාවිච්චි කරලා තියෙනවා. බන්ජාරාස් කියන ඉන්දියන් බ්‍රෑන්ඩ් එකකින් රෝස් වෝටර් එකක් හඳුන්වලා දීලා තියෙනවා. ඒකත් ගොඩක් හොඳයි. විශේෂයෙන්ම රෝස් වෝටර් එකක් ටෝන් එකක් විදියට හෝ මිස්ට් එකක් විදියට පාවිච්චි කරන ඔයගොල්ලෝ අනිවාර්යෙන් බැලිය යුතුයි. මේ හැම එකකම ගහලා තියෙන්න ඕනේ රෝස් වෝටර් ඉන්ෆියුස්ඩ් රෝස් මේ ෆේස් මිස්ට් නැත්තම් ස්ටෙම් ඩිස්ටිල්ඩ් ෆේස් මිස්ට් කියන එක තියෙන්න ඕනේ. මොකද එතකොට තමයි අර ඩිස්ටිල්ඩ් වෝටර් වලින් හදපු රෝස් වෝටර් තමයි අපි ගොඩක් කාලයක් අපිට තියාගන්න පුළුවන්. ඒත් එක්කම අපේ හමට හොඳම, ඒ කියන්නේ රෝස වතුරේ තියෙන හොඳම සාරය තමයි අර ඩිස්ටිල්ඩ් රෝස් වෝටර් කියලා කියන්නේ. ස්ටෙම් ඩිස්ටිල්ඩ් රෝස් වෝටර් කියලා කියන්නේ. ඉතින් අන්න ඒක තමයි අපි පාවිච්චි කළ යුත්තේ අපේ හම සඳහා මේ ප්‍රයෝජන ඔක්කොම ලබා ගන්න. ඉතින් ඔයගලන්ට පුළුවන් මේ රෝස් වෝටර්ස් ෆේස් මිස්ට් එකක් විදිහට මම කලින් කිව්වා වගේ පාවිච්චි කරන්න. එහෙමත් නැත්නම් ඔයගලන්ට පුළුවන් ලංකාවේ තියෙන ආයුර්වේද බෙහෙත් ශාලාවලිනුත් රෝස වතුර ඔයගලන්ට මිලදී ගන්න පුළුවන්. නැත්නම් පිනිදිය කියලා තමයි තියෙන්නේ ආයුර්වේද බෙහෙත් සාප්පුවල. ඔයගලන්ට පුළුවන් ඒ රෝස් වෝටර් එකක් හරි අරගෙන ස්ප්‍රේ බොටල් එකකට දාලා ෆේස් මිස්ට් එකක් විදිහට පාවිච්චි කරන්න පුළුවන්. නැත්නම් ඔයගලන්ට පුළුවන් පුළුන් කෑල්ලකට අරගෙන ඔයගොල්ලෝ සාමාන්‍යයෙන් ටෝන් එකක් පාවිච්චි කරනවා වගේ ක්ලෙන්සර් කරලා ඉවර වුණාට පස්සේ නැත්නම් ස්ක්‍රබ් කරලා ඉවර වුණාට පස්සේ දවසට දෙපාතාවක් කොහොම හරි මුළු මූණෙම පුළුන් කෑල්ලකට අරගෙන ආලේප කරන්නත් පුළුවන්. දැන් බලමු එහෙනම් ගිහිල්ලා කොහොමද මේ රෝස වතුර අපි කඩෙන් මිලදී ගන්නවට වඩා ගෙදරදිම හදාගන්න පුළුවන් නම් කොහොමද ඒ දේ කරන්න කියලා. ඉස්සෙල්ලම ඔයගලන්ට පුළුවන් තමන් පාවිච්චි කරන රෝස පෙති ටික මෙන්න මේ විදිහට වෙන් කරගෙන හොඳින් පිරිසිදු කරගන්න. ඊට පස්සේ වතුර වඩ කෝප්ප දෙකක් මේ විදිහට භාජනයකට එකතු කරලා මල් පෙති ටිකත් එකතු කරලා හොඳින් වතුර ටික රත් කරගන්න ඕනේ. මෙන්න මේ විදිහට රෝස පෙති වල වර්ණය වෙනස් වෙනකොට ඔයගලන්ට පුළුවන් ඒක ඒ භාජනයේ පැත්තකින් වහලා අයින් කරගන්න මෙන්න මේ විදිහට. ඊට පස්සේ මේ වතුර ටික හොඳින් නිමුණට පස්සේ ස්ප්‍රේ බොටල් එකකට දාලා මේ විදිහට ටෝන් එකක් විදිහට පාවිච්චි කරන්න පුළුවන්.
ඉතින් මෙන්න මෙහෙම තමයි රෝස වතුර ගෙදරදී හදාගන්න. ඒත් එක්කම රෝස වතුර පාවිච්චි කරන්නේ කොහොමද? මේවෙන් ලැබෙන ස්කින් බෙනිෆිට්ස් මොනවාද කියලා අපි කතා කරා. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක ඔයගොල්ලෝ ආසාවෙන් බලන්න ඇති. ඒත් එක්කම අලුත් දෙයක් ඉගෙන ගන්න ඇති කියලා හිතනවා. එහෙනම් අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙමු. බයි.